ගොඩාක්ම ඔළුව කැක්කුම මේ ඇහත් එක්ක උඩින් එන්නේ. එතකොට මට කිසිම වැඩක් කරන්න බෑ. ජීවිතේ එපා වෙන ධර්මටම අවසානයේ මගේ දෙයක්වත් මට කරගන්න බැරි තරමටම දුක් විඳා. ඊට පස්සේ තමයි එතෙන්ට ආවේ බෙහෙත් ගන්න. මම ගොඩාක් පින් මං හිටිය තත්ත්වෙන් ගොඩ එන්න උදව් කරාට. මම ඩිලානි සේපාලිකා. මම ආවේ බත්තරමුල්ලේ ඉඳන්. මට මිග්‍රේන් අවුරුදු 25ක් විතර තිස්සේ තියෙනවා. අවුරුදු දෙක තුනක් විතර තිස්සේම මාසෙට තුන් සැරයක් විතර හැදෙනවා. ඒ හැදුනහම දවස් 4ක් විතර උපරිමයෙන්ම තියෙනවා. කිසිම බෙහෙතක් කිසිම දෙයකට අඩු වෙන්නේ නෑ. මම කාමරේ ඉන්නේ ඔක්කොම ලයිට් නිවාගෙන මට කියන්නේ ලයිට් බලන්න බෑ. ගොඩාක්ම ඔළුව කැක්කුම මේ ඇහත් එක්ක උඩින් එන්නේ. එතකොට මට කිසිම වැඩක් කරන්න බෑ. ඒ කියන්නේ මට ජීවිතේ එපා වෙන ධර්මටම අවසානයේ මගේ දෙයක්වත් මට කරගන්න බැරි තරමටම දුක් විඳා. ලංකාවේ හොඳයි කියන ලොකු හොස්පිටල් වලට ඉංග්‍රීසි බෙහෙත් වලට ගියා. ඒ බෙහෙත් ගන්නකම් විතරයි හොඳ. ඊට පස්සේ ටික දවසක් යනකොට ආයේ අර පරණ තත්ත්වෙටම එනවා. ඊට පස්සේ තමයි එතෙන්ට ආවේ බෙහෙත් ගන්න. මම මෙහෙට දැන් පස් සැරයක් තමයි ආවේ. දැන් මට 90%කට වඩාම මං හිතන්නේ හොඳටම හොඳයි වගේ. ඉතින් අදින් පස්සේ එන්න ඕන නැහැ කිව්වා. ඒකට ගොඩක් සතුටුයි. ඇත්තටම ගොඩාක් පින් මං හිටිය තත්ත්වෙන් ගොඩ එන්න උදව් කරාට. ලංකාවේ හරි පිටරට හරි ගොඩාක් රෝගීන් ඇති. ඒගොල්ලන්ට මේ ස්ථානට ඇවිල්ලා සුව වෙලා ඔයගොල්ලන්ගේ ඉදිරි ජීවිතේ ලස්සන කරගන්න කියලා මම හදවතින්ම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා මේ හොස්පිටල් එකට එන්න කියලා.